වැඩිපුරම කොල්ලෝ පස්සෙන් එන්නේ කාගේ? ඔයාගේ. ඔයාගේ හලෝ. ඔයාගේ. වැඩිපුරම දෙන්නගේ මොංගල් කාටද? ඔයාගේ. ඔයාගේ. ඒක ගැන නම් කතා කරලා නෑ, දෙන්නගේ මොංගල් වැඩිපුරම මේකිට. මේකි පත බෑවෙනවා බිම. ඒ කියන්නේ නාටෙ ඉන්න මිනිස්සෙක්. වැඩිපුරම බොට් කන්නේ කවුද? It's my. චිරා ලව් කරලා කෙලව ගන්නෙ කවුද? ඒ ගැන නම් කතා කරන්න එපා, අපි පස්සේ ගැන වෙනම වෙලාවක් දැන් කතා කරමු. ගෙදරට බොරු කියන්නේ කවුද? ඔයත් කියන, ඔයත් බොන්, ඔයත් කියන, ඔයත් බොන්. වැඩිපුර සල්ලි වියදම් කරන්නේ කවුද? ඇත්තටම මං සල්ලි වියදම් කරන්නේ. මං වැඩියෙන් වියදම් කරන්නේ නෑ. ලොකු සීන් දාන්නේ කවුද? ඔය කරා මම ඇත්තටම. ඇත්තම කිව්වොත් වැඩිපුරම කුණුහරුප කියන්නේ මෙන්න මේක. වැඩිපුරම බඩජාරි කවුද? බඩජාරි ඉතින් මේ ඉන්නේ මම කොහෙද මං බඩජාරි? මොන? ඔයාට ෆුල් රයිස් එක තනියම කන්න පුළුවන් නම්. වැඩිපුරම සල්ලි නාස්ති කරන්නේ කවුද? සල්ලි කිව්වොත් ඒ ළමයා කතා කරලා නෑ. ගුලි කාලා වගේ ආතල් එකේ ඉන්නේ කවුද? ඔයා. එතකොට වැඩිපුරම කේන්ති යන්නේ කාටද? මටද? වැඩිපුරම සමාජ ඉස්සරහ හැසිරෙන්නේ කවුද? මන්නේ. වැඩිපුරම යාළු වෙන්නේ කාටද? ඔය බොරු වාරේ, ඔය බොරු වාරේ, ඔය බොරු වාරේ. බයි.